බස් එකට ගියා. මේ ඉදන්නේ. මෙයා නෙමෙයි අනිත් එක්කෙනා. දාලා තියෙන එකනේ. බස් එකට ගහලා. ආ. ඒ ජූල් දෙනලා දුව මං හිතා ජූල් හොඳ. හරි මැෂින් නැති. මනසේ බස් එක වටේ දුව මේක මූව් කරනවා බස් එක. මම බස් එකේ මේක අල්ලගෙන හිටියා. වාහන යන්නේ නැහැ නේ. අන්නර මොකද කියන්නේ? අර කකුලේ මොකද දන්නේ කියන්නේ? දැන් අර වෙලාවෙත් අල්ලන් හිටියා. යන්නේ කියනවා තමයි. යන්නේ කියනවා අපි. යන්නේ කියනවා. ඒ උඹලා වරෙන් මං එන්නේ. ආ ටිකක් කන්න දීපන්. මට එවෙදින්න බෑ අච්චර ප්‍රේහල කියනවා. මම සයිඩ් එකේ කකුල පෙන්නනවා. වාහන අඩුයි නේ. කතරගම සීසන්ට ලුමුන්ට කන්න දෙන්නේ හරියට. ඕ අර පත්තක ගෙඩිය. පත්තක. යාතර. අර මේක සවර. ආයි වේ මත්තන්නේ.